සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Courses වීඩියෝ මාලාවේ තවත් එක් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝස් බලන්න නොහැකි වුණා නම් description එකේ ඇතුළත් කරලා තියෙනවා ඔබ වෙනුවෙන්. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ උසස් ජාතික ව්‍යාපාර පරිපාලන ඩිප්ලෝමා පාඨමාලාව පිළිබඳව. 1971 වසරේ ආරම්භ වී 1995 ශ්‍රී ලංකා උසස් තාක්ෂණ අධ්‍යාපන ආයතන පනත මගින් SLIATE පරිපාලන ව්‍යුහය යටතට පැමිණ උසස් අධ්‍යාපන ආයතන තුනක ක්‍රියාත්මක වන උසස් ජාතික ව්‍යාපාර පරිපාලන ඩිප්ලෝමා පාඨමාලාව රැකියා වෙළඳපොළ තුළ විශාල ඉල්ලුමක්ව ඇති ගණකාධිකරණය, මානව සම්පත් කළමනාකරණය, අලෙවිකරණය, පරිපාලනය, තොරතුරු තාක්ෂණය යන සෑම අංශයක්ම තුලනය කරමින් ආයතනය තුළ ක්‍රියාත්මක වන උසස් ජාතික ඩිප්ලෝමාවක් ලෙස හැඳින්විය හැකිය. දෙහිවල ලබ්දුව හා මහනුවර යන උසස් අධ්‍යාපන ආයතනවල ක්‍රියාත්මක වන මෙම පාඨමාලා කාලය වසර 2.5ක් වේ. මාස 6ක පුහුණු කාලයක්ද මීට ඇතුළත් වේ. එමෙන්ම 83ක ඉහළ ක්‍රෙඩිට් ප්‍රමාණයක් මෙම පාඨමාලාවට හිමි වේ. උසස් පෙළ වාණිජ්‍ය විෂය ධාරාවෙන් හදාරා විෂයන් තුනම සමත් වීම හා සාමාන්‍ය පෙළ ගණිතය සහ ඉංග්‍රීසි විෂයට S සාමාර්ථයක් ලබා තිබීම මෙම පාඨමාලාවට ඇතුළත් වීමේ මූලික සුදුසුකම් වේ. ඉසෙට් ස්කෝ අගය මත ආයතන තුනේ බඳවා ගැනීම සිදු කරයි. ඉහළ පෙළේ රජය හා පෞද්ගලික අංශයේ ආයතනවල පුහුණුව හිමිවන මෙම පාඨමාලාවට ඩිග්‍රී මට්ටම දක්වා යාම සඳහා බොහෝ උසස් අධ්‍යාපන ආයතනවල නිදහස් වීම ලබා දී ඇත. විශ්වවිද්‍යාලයට පසු ව්‍යාපාර පරිපාලනය පිළිබඳ හැදෑරීමේ හොඳම තෝතැන්න HNDBA පාඨමාලාව වේ. මෙය රාජ්‍ය විශ්වවිද්‍යාලයක සේම ක්‍රියාත්මක වන රජයේ පාඨමාලාවකි. ශ්‍රී ලංකාව තුළ හා විදේශ රටවල ඉහළ පෙළේ රැකියාවන්හි නිරත වීමට අවස්ථාව සලසා දී ඇති මෙම පාඨමාලාව දහස් සංඛ්‍යාත ව්‍යාපාර පරිපාලන ඩිප්ලෝමාධාරීන් දී කළ ප්‍රමුඛතම පාඨමාලාවකි. HNDBA පාඨමාලාව පිහිටා ඇති ආයතනයන්ගේ තොරතුරු මෙහි දක්වා තිබෙන අතර ඒ හරහා එම ආයතන සම්බන්ධ කර ගැනීමේ හා එම ආයතන ගැන තොරතුරු දැන ගැනීමේ අවස්ථාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළට සාර්ථකව මුහුණ දුන් සහෝදර සහෝදරියන් දැනුවත් කරන මෙන් ඉල්ලා සිටින අතර නැවතත් ඊළඟ පාඨමාලාවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity